අවසර නැත මට ඔබේ අත ගන්නට. මට අවසර නෑ ඔයාගේ අත ගන්න. මොකද කරන්නේ? දේශපාලුවන්ට අවසර නෑ මිනිස්සු රවට්ට. ඔයාට අවසර නෑ මගේ නංගි එක කතා කරන්න. තව දුරටත් මට අවසර නෑ මේ රටේ ඉන්න. මට වෙන කෙල්ලෝ දිහා බලන්න අවසර නෑ. ඔයාට ආයේ මෙහෙන්න අවසර නෑ. කිසි කෙනෙකුට අවසර නෑ මෙහෙන්න. ඇයි මට අවසර නැත්තේ අව කසාද බඳින්න? ගොඩක් දරුවන්ට ලංකාවේ ඉගෙන ගන්න දරුවන්ට ගෙවල් වල මොබයිල් ෆෝන්ස් පාවිච්චි කරන්න අවසර නැහැනේ. ඉතින් ඒ දරුවන්ට කියන්න පුළුවන් මට මොබයිල් ෆෝන්ස් පාවිච්චි කරන්න අවසර නැහැ. මට මොබයිල් ෆෝන්ස් පාවිච්චි කරන්න අවසර නැහැ. ගෝටට අවසර නැහැ මේ රට කරගෙන යන්න. ගෝටට අවසර නැහැ මේ රට කරගෙන යන්න. මෙන්න මේ වගේ වාක්‍ය ඉංග්‍රීසි වලින් කියන විදිහ ගැන තමයි අද දවසේ අපි කතා කරන්නේ. හොඳයි අපි දැන් බලමු අද ඉගෙන ගන්න sentence pattern එකේ structure එක මොකක්ද කියලා. ඉස්සෙල්ලම දාන්න subject ඊට පස්සේ am is are subject අනුව අදාළ be verb එක දාන්න am the is the are the දාන්න. ඊට පස්සේදී not allowed අවසර නැහැ කියලා කියන්න අවශ්‍ය කරන කොටස not allowed to thus verb 1 ඒ කියන්නේ ක්‍රියාපදයක මූලික ස්වරූපය අනිවාර්යයෙන්ම තියන්න ඕනි not allowed to වලට පස්සේ ක්‍රියාපදයක මූලික ස්වරූපය එහෙම නැත්නම් verb 1 එක v1 එක base verb එක අපි අනිවාර්යයෙන්ම තියන්න ඕන. දැන් එතකොට මට අවසර නැහැ කියලා කොහොමද කියන්නේ? try කරන්න බලන්න. yes I am not allowed to blah blah blah. ඔයාට අවසර නැහැ යමක් කරන්න කොහොමද කියන්නේ? you are not allowed to අපිට අවසර නැහැ යමක් කරන්න. we are not allowed to blah blah blah. ඒගොල්ලන්ට අවසර නැහැ. they are not allowed to blah blah blah. ඔහුට අවසර නැහැ. he is not allowed to blah blah blah. ඇයට අවසර නැහැ මොනවා හරි දෙයක් කරන්න. අපි ඒක කරන දේ ගැන කියන්නේ කොහොමද කියන්නේ? she is not allowed to. නිමල්ට අවසර නැහැ. නිමල් is not allowed to blah blah blah. මොනවා හරි දෙයක් කරන්න. නිමල් is not allowed to. හරි අපි දැන් බලමු වාක්‍ය කිහිපයක් ගොඩනගන්න මෙන්න මේ විදිහට. පළවෙනියටම කියපු වාක්‍ය තමයි අවසර නැත මට ඔබේ අත ගන්නට. අවසර නැත මට ඔබේ අත ගන්නට. ඒ කියන්නේ මට අවසර නැහැ ඔයාගේ අත ගන්න. I am not allowed to take your hand. ඔයාගේ අත ගන්න take your hand. ගෝටට අවසර නැහැ මේ රට කරන්න තව දුරටත්. Gota is not allowed to run this country anymore. තව දුරටත් කියන අදහස ගන්න වාක්‍ය අන්තිමට දැම්ම anymore කියන කොටස. Gota is not allowed to run this country anymore. Gota is not allowed to run this country anymore. දේශපාලුවන්ට අවසර නැහැ තව දුරටත් මිනිස්සුන්ව රවට්ටන්න. කොහොමද ඒ වාක්‍ය ඉංග්‍රීසි වලින් කියන්නේ? දේශපාලනඥයට අපි ඉංග්‍රීසි වලින් කියනවා politician කියලා. එතකොට දේශපාලනඥයෝ බහුතරයක් ගොඩක් politicians නම් අපි භාවිත කරන be verb එක තමයි are. Politicians are not allowed to රවට්ටනවට අපි මොකද්ද කියන්නේ? රවට්ටනවට cheat. Very good. Cheat. Politicians are not allowed to cheat people any longer. Politicians are not allowed to cheat people any longer. කලින් වාක්‍යයේ anymore කියලා දැම්මා. මෙතන any longer කියන්නේ තව දුරටත් කියන අදහස ප්‍රකාශ කරන්න තමයි. දේශපාලනඥයන්ට අවසර නැහැ තව දුරටත් මිනිස්සුන්ව රවට්ටන්න. ඔයාට අවසර නැහැ මගේ නංගි එක කතා කරන්න. ඔයාට අවසර නැහැ මගේ නංගි එක කතා කරන්න. කොහොමද කියන්නේ? කොහොමද මේ වගේ වාක්‍යයක් ඉංග්‍රීසි වලින් කියන්නේ? You are not allowed to talk with my sister. You are not allowed to talk with my sister. ඔයාට අවසර නැහැ මගේ සහෝදරිය එක කතා කරන්න. අපේ පිටරට ඉන්න කොල්ලෙක්ට කෙල්ලෙක්ට කියන්න පුළුවන් වීසා ඉවර වුණාට පස්සේදී මට තව දුරටත් අවසර නැහැ මේ රටේ ඉන්න. කොහොමද මේක ඉංග්‍රීසි වලින් කියන්නේ? තව දුරටත් මට අවසර නැහැ මේ රටේ ඉන්න. How to say that in English? I am no more allowed to. No more කියන කොටස මුලට ගන්න පුළුවන් මේ විදියට. ලස්සනයි. බලන්න වාක්‍යයට ආව. I am no more allowed to stay in this country. එහෙම නැත්නම් ඔයාලට කියන්න පුළුවන් I am not allowed to stay in this country anymore. I'm not allowed to stay in this country anymore කියලා කියන්නත් පුළුවන්. I am no more allowed to stay in this country කියලා කියන්නත් පුළුවන්. මට වෙන කෙල්ලෝ දිහා බලන්න අවසර නැහැ. කොහොමද මේ වගේ වාක්‍යයක් ඉංග්‍රීසි වලින් කියන්නේ? I'm not allowed to look at other girls. මට අවසර නැහැ වෙන කෙල්ලෝ දිහා බලන්න. ඔයාට ආයේ මෙහෙන්න අවසර නැහැ. You are not allowed to come here again.
You are not allowed to come here again. ඔයාට ආයේ මෙහෙන්න අවසර නැහැ. කිසි කෙනෙකුට අවසර නැහැ මෙහෙන්න. කිසි කෙනෙකුට අවසර නැහැ. කිසි කෙනෙකුට අවසර නැහැ මගේ පෞද්ගලිකත්වය ආක්‍රමණය කරන්න. මෙන්න මේ වගේ ඒවා කිසි කෙනෙකුට අවසර නැහැ කියලා කොහොමද කියන්නේ? No one is allowed to. No one කියන එක දාන්න. No one is allowed to. No one is allowed to. No one is allowed to invade my privacy. කිසි කෙනෙකුට අවසර නැහැ මගේ පෞද්ගලිකත්වය ආක්‍රමණය කරන්න. ඒ කියන්නේ මගේ පුද්ගලිකත්වයට අත දාන්න කාටවත් අවසර නැහැ. No one is allowed to invade my privacy. No one is allowed to come here. කිසි කෙනෙකුට අවසර නැහැ මෙහෙ ඉන්න. ඊළඟට තව කියන්න පුළුවන් ඇයි මට අවසර නැත්තේ අව කසාද බඳින්න? අහන්න පුළුවන් නේද එහෙම ඉංග්‍රීසි වලින්? Why am I not allowed to marry her? Why am I not allowed to marry her? ඇයි මට අවසර නැත්තේ අව කසාද බඳින්න? ඇයි මට අවසර නැත්තේ ෆෝන් පාවිච්චි කරන්න? අහන්න. Why am I not allowed to use mobile phones? Why am I not allowed to use mobile phones? හොඳයි එහෙනම් අද වාක්‍ය රටාව ඔයාලට ලස්සනට තේරෙන්නේ නැති කියලා මම විශ්වාස කරනවා. ඉතින් එහෙමනම් මේ වාක්‍ය රටාවෙන් වාක්‍ය කිහිපයක් ගොඩනගලා අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් විදිහට මේ වාක්‍ය දාගෙන යන්න අමතක කරන්න එපා. ඒ වගේම මගේ YouTube channel එක English with Lahiru කියන YouTube channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරන්න, like එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා.